අයිබුවන් සියලුම දෙනාට දන්න දැනම් දෙයක්ම හරියටම දැනගන්න ඔයගොල්ලෝ ටෙනිස් ප්‍රොඩක්ෂන් එකේ KNOiT YouTube channel එකත් එක්ක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන මොහොතේත් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන මොහොතේත් තාක්ෂණය එන්න දියුණු වෙමින් පවතිනවා. ඉතින් තාක්ෂණය ගැන කතා කරනකොට අපට මේ වෙනකොට මේ වර්තමානයේ වෙනකොට කෘත්‍රිම බුද්ධිය නැත්නම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් අපි කෙටියට කියන්නේ AI කියලා. ඉතින් මේ AI කියන තාක්ෂණය අපට අමතක කරන්න කොහොමදවත් බෑ. ඉතින් මේ AI තාක්ෂණය නිසා මේ විෂයපතයන් නැත්නම් විවිධ ශාස්ත්‍ර මේ වෙනකොට ඉතාමත් ශීඝ්‍ර දියුණුවක් ලබාගෙන තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තාම ඔයාගේ ෆෝන් එකේ තියෙන Google Assistant මේ කෘත්‍රිම බුද්ධිය කරා තමයි යා ක්‍රියාත්මක වෙන්නේ. මේ අනුව විවිධ ශාස්ත්‍රයන් වලට මේ කෘත්‍රිම බුද්ධිය භාවිතා වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා ඇති මේ වෙනකොට face recognize නැත්නම් මුහුණ අපේ මුහුණ හඳුනාගෙන මුහුණ password එකක් විදිහට අපිට මේ වෙනකොට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ ෆෝන් එකෙත් සමහර විට ඇති මේ password එකක් නැත්නම් pattern එකක් වෙනුවට ඔයාගේ මුහුණ හඳුනාගෙන ඒක password ඔයාගේ මුහුණ password එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් විදිහ ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් මේ අනුව මේ තාක්ෂණයේ කෘත්‍රිම බුද්ධියට මේ වෙනකොට ලබා දීලා තියෙනවා. ඒ අනුව face AI කියලා මේ වෙනකොට ටෙක්නොලොජි එකක් ඒ කියන්නේ තාක්ෂණයක් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මේ තාක්ෂණය අනුව මේ වෙනකොට මේ තාක්ෂණයේ විවිධ ලස්සන දේවල් වෙනවා. ඉතින් මේ ලස්සන දෙයක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. වැඩි කතා නැතුව අපි ඉක්මනට යමු වීඩියෝ එකට. ඉතින් මම මේ වීඩියෝ යන කලින් අනිවාර්යයෙන් වීඩියෝ ලයික් කරන්න. ඉතින් ඔයාගේ අදහසත් අනිවාර්යෙන් මතක ඇතුව කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝස් වගේ යාළුවන්ට බලන්න අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් තාමත් අපේ KNOiT YouTube channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරන්න. bell icon එක click කරලා notifications on කරගන්න. එතකොට මම වීඩියෝ එක දාගාට notifications හම්බ වෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනට යමු වීඩියෝ එකට. මම මුලදී කිව්වනේ ඔයගලන්ට මේ face recognize නැත්නම් මූණ හඳුනා ගැනීම තාක්ෂණය මේ වෙනකොට කෘත්‍රිම බුද්ධියට බාර කරලා තියෙනවා. ඉතින් ඒ අනුව මම කිව්වනේ ඔයගලන්ට විවිධ ලස්සන දේවල් මේ වෙනකොට මේ කෘත්‍රිම බුද්ධිය හා මේ face ටෙක්නොලොජි එකතු කරලා තියෙනවා. එතකොට අපි ඒක හඳුන්වනවා face AI ටෙක්නොලොජි එක කියලා. ඉතින් මේ face AI ටෙක්නොලොජි එක හරහා මේ වෙනකොට පුළුවන් වෙලා තියෙනවා මොකක්hari වීඩියෝ ක්ලිප් එක ඉන්න පුද්ගලයෙකුට අපේ මුහුණ දාන්න. නැත්නම් දැන් මම මේ රෙකෝඩ් කරන වීඩියෝ එකට මට පුළුවන් PewDiePie ගේ මුහුණ දාන්න. එතකොට ඔයගොල්ලන්ට පේන්නේ මගේ channel එකේ PewDiePie ඇවිල්ලා සිංහලෙන් කතා කරලා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගේනවා කියලා. ඉතින් ඒ විදිහට මේ වෙනකොට මේ තාක්ෂණය ගොඩාක් දියුණු වෙලා තියෙනවා. ඉතින් දැන් මට ඒ වගේ දෙයක් කරන්න බෑ. මොකද මේ සඳහා ඉතාමත්ම ප්‍රබල කම්පියුටර්ස් RAM එක GB 100 ගණන් වෙන කම්පියුටර්ස් අවශ්‍ය නැහැ. ඉතින් මේ වගේ වැඩ කරන්න. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියන්න යන්නේ එහෙම GB 100 ගණන් කම්පියුටර්ස් ඕන් නැතුව මේ පුංචි මොබයිල් ඇප්ලිකේෂන් එකක් නැත්නම් මෙගාබයිට් 20ක 30ක මේ මොබයිල් ඇප්ලිකේෂන් එක කරා මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු face AI ටෙක්නොලොජි එක හරහා මේ විදිහට වෙනස් කරපු වීඩියෝ ක්ලිප්ස් මොනවද කියලා. ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම මේ තාක්ෂණය කොහොමද මේගොල්ලෝ භාවිතා කරලා තියෙන්නේ කියලා. I must say I really felt quite distressed at not receiving an invitation. I loved the sound so much that I found myself doing it. Sometimes when I laugh hard enough, you went kind of like a teardrop shape. So it's like it doesn't end in like a bluff, right? Because it creates a low pressure zone behind the mirror, and so you'd have like have a kind of almost like a cone behind the mirror, or blend it with the body or something like that. Okay. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ ක්ලිප්ස් වල බලන්න ඇති මේ ෆේස් කොහොමද ඒගොල්ලෝ රීප්ලේස් කරලා තියෙන්නේ කියලා. මම ඒ ගැන වැඩි කතා කරන්න යන්නේ. මම අද මේ ඇප්ලිකේෂන් එක ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක හරහා පුළුවන් අදාර මූවි එකේ ප්‍රධාන කැරක්ටර් එකට ඔයාගේ මූණ රීප්ලේස් කරගන්න. එතකොට කාට හරි පේන්නේ ඒ කැරක්ටර් එක ඔයා කියලා. කියන්නේ ඒ වීඩියෝ මූවි එකේ ඉන්නේ ඔයා කියලා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් මේ ගොඩක් රසවත් දේවල් මේ හරහා කරගන්න පුළුවන්. මේකේ රසවත් තැන් වගේම ගොඩක් මේක හොඳ පැත්තට වැඩිය
ගොඩක් මේක දැන් මේ යන්නේ වැරදි පැත්තට කියන්නේ නරක පැත්තට කියන දේත් මතක තියාගන්න ඕනේ. ඉතින් ඒ ගැන මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. මේ වගේ ටෙක්නොලොජි එකක් වැරදි කෙනෙක් අතට ගියොත් මොන වගේ දෙයක් වේද කියලා අනිවාර්යෙන් ඔයගොල්ලෝ දන්නවා. ඉතින් ඒ ගැන මතක් කරන ගමන් අපි අද මේකේ තියෙන රසවත් පැත්ත නැත්නම් මේකේ තියෙන අමුතුම පැත්ත ගැන අපි කතා කරමු. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයගලන්ට highlight කරලා කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි මේ application එකේ මම privacy policies හෝ terms and conditions කියවලා නැහැ. මේකේ ඔයගලන්ගේ privacy වලට මොන වගේ ප්‍රශ්නයක් වේද කියන දේ ගැන මම ඇත්තටම වගේ කියන්නේ නැහැ. මොකද මම මේක කියවලා බලලත් නැහැ. අනිත් දේ තමයි මේකට අදාළ කරන face එක අප්ලෝඩ් කරන්නේ ඒගොල්ලන්ගේ server එකකට. save එකට අප්ලෝඩ් කරනවා නම් ටිකක් විතර ප්‍රශ්නයක් වුණාට මේක අප්ලෝඩ් කරන්නේ කෘත්‍රිම බුද්ධිය කරන නැත්නම් artificial intelligence program එකක් ඇතුළට තමයි මේක දාන්නේ. එතකොට අපි දන්නේ ඒක ඇතුලේ මොන වගේ දේවල්ද වෙන්නේ කියලා. ඉතින් ඒක නිසා මම ඒ ගැන වක් කියන්නේ ඒ ගැන ඔයගොල්ලෝ මතක තියාගන්න. මොකද privacy policies ගැන යම්කිසි අවදානමක් තියෙන්න පුළුවන් මේ app එකේ. ඉතින් ඒක නිසා ඒ රිස්ක් එක ඔයගොල්ලන්ගේ අතේ තියෙන්නේ. ඉතින් එහෙනම් දැන් අපි app එකට ගිහිල්ලා බලමු මේ කියපු දේවල් කොහොමද වෙන්නේ, කොහොමද මේ වගේ දෙයක් කරගන්නේ කියලා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන මේ කළු පාට මේක තමයි මේ මම කියපු Reface කියන app එක. ඉතින් ඔයාලට පුළුවන් මේක Play Store එකෙන් download කරගන්න. ඉතින් මේක Apple device වලට තියෙනවද කියලා මම දන්නේ නැහැ. ඔයාලට ඕන නම් ඔයාගේ App Store එකට ගිහිල්ලා මේ Reface කියලා search කරලා බලන්න. එතකොට මේ application එක තියෙනවා නම් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි. අපි දැන් මේ application එක open කරලා බලමු. ඉතින් ඔයගලන්ට මේ විදිහට මේ application එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. සාපේක්ෂව මේ application එකේ මේකේ data ගොඩක් කැපෙනවා. මොකද මේකේ ඔයගලන්ට ඕනම් පේනවා ඇති මීටර් එකේ ගොඩක් data usage එකක් යනවා. මේ ගොඩක් images වගේ ඒවා load වෙන්න තියෙන නිසා. ඉතින් මේ videos ඔයගලන්ට පේනවානේ මේ videos වලට ඔයගලන්ට කැමති කෙනෙක්ගේ මොනක් replace කරන්න පුළුවන්. ඒ උන්නට ඒ පැත්තට යන්නේ නැහැ. මම යන්නේ top 100ට යනවා. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙනවා Pirates of the Caribbean එකේ Jack Sparrow විදිහට වඩ පුළුවන් ඕනනම් මුණ reface කරගන්න. ඊට පස්සේ Rambo විදිහට වඩ පුළුවන් වගේ මූණ කැමති කෙනෙක් විදිහට reface කරගන්න. ඉතින් තව ඒවා තියෙනවා load වෙන්න වාට ඕන නම් ඔයගලන්ට පේනවා ඇති මේක එක චිත්‍රපටය වල characters වාට ඕන නම් John Cena විදිහට reface කරගන්න පුළුවන්. ඊට පස්සේ Titanic එකේ විදිහට ඔයගලන්ට reface කරගන්න පුළුවන්. ඊට පස්සේ Spider-Man ඉන්නවා, Vin Diesel ඉන්නවා, Iron Man ඉන්නවා. ඒ වගේ ගොඩක් characters තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. Cinderella ඉන්නවා. මේ ඕන character එකට ඔයාලට පුළුවන් Reface AI හරහා මේගොල්ලන්ගේ character එකට වක් කැමති ඕන මොනක් මේකේ reface කරගන්න පුළුවන්. ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඒකේව තියෙනවා. අපි තමයි Spider-Man ට ඔයාලට කැමති මොනවා reface කරගන්න ඕනි කියලා. ඔයාලට තියෙන්නේ මෙන්න මේක උඩ click කරන්න. ක්ලික් කරපුවම පස්සේ ඔයගලන්ට කියනවා ෆේස් එකක් සිලෙක්ට් කරගන්න කියලා. ඉතින් ඔයාලට ඕන කැමරාවෙන් අදාළ ෆොටෝ එකක් අරගෙන රිෆ්‍රෙෂ් කරගන්න ඕන නම් මේක උඩ ක්ලික් කරන්න පුළුවන්. ගැලරියෙන් සිලෙක්ට් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් ගැලරියට ගිහිල්ලා ෆොටෝ ඉමේජ් එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් දැන් මම ගැලරියෙන් මම කැමති ඉමේජ් එකක් මෙතනින් සිලෙක්ට් කරන්න යන්නේ. downloads වලට යනවා ගිහිල්ලා දැන් මම Mr Bean එක සිලෙක්ට් කරා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන confirm කියලා ඔයගලන්ට පේන ඇති බටන් එකක් නිල් පාට. අන්න ඒක උඩ ක්ලික් කරලා confirm කරන්න image එක. එතකොට ටිකක් වෙලා යයි. ටිකක් වෙලා ගිහිල්ලා මේ image එක ඒගොල්ලන්ගේ server එකට upload වෙයි. ඉතින් මේකට ටික වෙලාවක් යනවා සහ වාගේ internet connection එක අනුව මේක වෙනස් වෙනවා. ඔයගලන්ට සාමාන්‍ය සැලකිය යුතු වෙලාවක් යයි මේක server එකට upload වෙන්න. හරි දැන් image එක ඒගොල්ලන්ගේ server එකට upload වෙලා තියෙන්නේ. දැන් ඔයගලන්ට පේනවා ඇති මෙතන reface icon එකේ හැපතටම Mr Bean තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. කියන්නේ ඒගොල්ලෝ අතර පෙන්නනවා මම දැන් select කරලා තියෙන්නේ Mr Bean කියලා. ඉතින් අපි මේකේ කැමති එකක් select කරගමු. අපි බලමු මෙතන අපි බලමු Mr Bean Jack Sparrow ට දාලා සමහර ඒවා හරියටම හරියන්නේ නැහැ. ඒ කියන්නේ සමහර ඒවා මැච් වෙන්නේ, සමහර ඒවා ගොඩක් හරියනවා. මේ බලමු Jack Sparrow දාලා මෙතන උනේ සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති refacing කියලා. මේකටත් සැලකිය යුතු වෙලාවක් යනවා. මොකද මේගොල්ලන්ගේ සර්වර් එකට අප්ලෝඩ් වෙලා අදාළ
දේවල් මේක ඇතුළේ වෙන්න ඕනේ. ඉතින් මෙතනටත් සාමාන්‍යයෙන් data ප්‍රමාණයක් කරා මොකද ඒ අදාළ වීඩියෝ එක අපේ device එකට download වීමක් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා ඒ හැදිච්ච වීඩියෝ එක. ඉතින් සමහර තැන්වල පොඩි ප්‍රශ්න තියෙනවා මොකද තාම මේක training වෙන AI system එකක්. ඔයගොල්ලන්ට සමහර තැන්වලදී විතරක් මේක ගන්නට මේ වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි තව දෙක තුනක් බලමු. ඔයගලන්ට මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් ඔයගලගේ device එකට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා save කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මෙතන save කියන බටන් එකට ක්ලික් කරලා ඔයාලට බලන්න මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මෙතන ඔයගලන්ගේ permission ඉල්ලනවා storage permission. ඉතින් මෙතන allow දීලා ඔයාලට පුළුවන් storage permission දෙන්න. එතකොට මේක ඔයාගේ storage එකේ download වෙනවා. ඉතින් ඔයාලට share කරගන්න ඕන නම් මෙතන share button එක තියෙනවා. මේකට ක්ලික් කරලා ඔයාලට share කරගන්න පුළුවන්. ඉතින් අපි තවත් වීඩියෝ එකක් බලමු මේ විදිහට හදලා. මම යනවා top C යට ගිහිල්ලා අපි බලමු ජෝන් සීනට දාලා මොකක් වේද කියලා. හරි. ඔයගලන්ට මේ වීඩියෝ එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකත් ඕන නම් ඔයගලන්ට ඩවුන්ලෝඩ් බටන් එකට ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි අවසාන වශයෙන් තවත් එක character එකකට දාලා බලමු. අපි Iron Man ට දාලා බලමු. මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මම හිතනවා තවත් එකක් බලමු. අපි බලමු Titanic එකට දාලා මේක අපි මේ වීඩියෝ එක මෙතන මේකත් බලලා අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තමු. බලමු මේකත් කොහොමද වෙන්නේ කියලා. ඔයගලන්ට පේන ඇති හැම තැනම සමහරලාට ඒක සාර්ථකම වෙලා නැහැ. ඉතින් මේ ගොඩක් සාර්ථක වෙනවා මේකට ඒ අදාළ චැනල් එකේ වීඩියෝ එකක් දුන්නා නම්. මොකද එතකොට එයාට පුළුවන් පැති පැත්තෙන් කොහොමද පේන්නේ. ඒකට ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් අපි අවසාන වශයෙන් ඒක මට ඒක නම් ගොඩක් සාර්ථක වෙලා තියෙනවා. මේක මම මුලට දාන්න තමයි දැන් හිතන් ඉන්නේ. මේක ඇත්තටම කලින් ඒ තුනට වැඩිය ගොඩක් සාර්ථකව රීෆේස් වීමක් සිදු වෙලා තියෙනවා. ඉතින් එහෙනම් අදට ගෙනාපු වීඩියෝ එක අපි මෙතනින් නවත්තන්න තමයි හදන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හරහා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒ නිසා අනිවාර්යෙන් මොන හරි ඔයාලට මේ ගැන කියන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මොන හරි අදහසක් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් වගේ යාළුවන්ට බලන්න මතක ඇතුව අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අදට ගෙනාපු වීඩියෝ එක අපි මෙතනින් නවත්තන්න තමයි හදන්නේ. මීට වඩා තවත් රසවත් වෙනත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. අපි ස්කයිප් ප්‍රොඩක්ෂන්